Hi guys, ඉතින් හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ලැප්ටොප් එකක ආයු කාලය වැඩි කරගන්න අපිට කරන්න පුළුවන් දේවල් ගැන. ඉතින් ඔයාලා දන්නවා ලැප්ටොප්ස් ටිකක් ගණන් මේ කාලේ. ඉතින් ඒ වගේම පාර්ට්ස් මොනවා හරි රිප්ලේස් කරන්නවත් ඊටත් පාර්ට්ස් හොයාගන්න ටිකක් අමාරුයි. ඉතින් ඔන්න ඔය වගේ කාරණා හින්දා මම හිතුවා මේ වීඩියෝ එක කළත් හොඳයි කියලා. ඉතින් ලැප්ටොප් එකක් මේන්ටේන් කරනවායි කියලා කියන්නේ අර වාහනයක් මේන්ටේන් කරනවා වගේ අමාරු දෙයක් නෙමෙයි. ඉතින් ඒක සර්විස් එකට කියන්නේ එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ලැප්ටොප් එකක් යූස් කරනකොට ඔයාලා බේසිකලි ලැප්ටොප් එකේ කෑ එකකින් ලැප්ටොප් එක පාවිච්චි කරන විදිහ ගැන ඒ දේවල් ගැන තමයි ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් මුලින්ම මම කියන්නේ ඒකේ දැන් ලැප්ටොප් එකක් ඔයාලා යූස් කරනකොට මේ ලැප්ටොප් එකට මොනවා හරි වෙන්න තියෙන chance එක අවම කරගන්න එක තමයි ප්‍රධාන වශයෙන් කරන්න ඕනේ. ඒකට හේතුව තමයි දැන් මොනවා හරි වුණාට පස්සේ අපි මේක කැඩුණාට පස්සේ හදන්න ගෙනියන්න යන ටයිම් එක පාර්ට්ස් හොයාගන්න ඒකට වියදම. ඉතින් මේ ඔක්කොමත් එක්ක බැලුවම ඇක්සිඩන්ට් එකක් මේකට මොකක් හරි වෙන්න කලින් ඒක පරිස්සම් කරගන්න තමයි ඔයගොල්ලෝ මුලින්ම අවධානය යොමු කරන්න ඕනේ. ඉතින් විශේෂයෙන්ම ලැප්ටොප්ස් එක්ක වැඩ කරන කට්ටිය මම දකින දෙයක් තමයි ගොඩක්ම ඉතින් ඒගොල්ලෝ ලැප්ටොප් එකත් එක්ක ඒගොල්ලන්ගේ තේ කෝප්පේ එහෙමත් නැත්නම් වතුර බෝතලේ සමහරවිට කෑම එක සමහර ලැප්ටොප් එකේ වැඩ කරන ගමන් කෑම ගන්නවා. ඉතින් සමහරු ටී මොනවා හරි බොනවා නැත්නම් වතුර බෝතලේ තියෙනද ගොඩක්ම විශේෂයෙන් කියන්න ඕන දේ තමයි මේ ලැප්ටොප් එකේ කෑම වතුර තේ කෝප්ප මොකක්වත් තියන්න එපා. ඒකට ප්‍රධාන හේතුව තමයි වතුර කියන්නේ ලැප්ටොප් එකට හොඳ දෙයක් නෙමෙයි. හැලුනොත් අනිවාර්යෙන්ම මොකක් හරි ඩැමේජ් එකක් වෙනවා. ඇක්සිඩන්ට්ලි එහෙම වෙච්ච වෙලාවල් ඕන තරම් මම දැකලා තියෙනවා. ඉතින් හැලුනට පස්සේ වතුර එක කෙලින්ම කීබෝඩ් එක හරහා ඔයාලා දන්නවා කීබෝඩ් එකෙන් ඇතුළට යන්න පුළුවන්. ඇතුළට ගියට පස්සේ මදර් බෝඩ් එකට යනකම් යනවා. ඉතින් ඉස්සර ලැප්ටොප්ස් වල තිබ්බා බැටරි එක එළියේ තිබ්බේ බැටරි එක ගලවන්න පුළුවන්කම තිබ්බා. නමුත් දැන් එන ලැප්ටොප් වල එහෙම ගලවන්න බෑ. මේක ලැප්ටොප් එකේ බැටරි තියෙන්නේ ඇතුලේ මුළු ඔක්කොම පැනල් එක ගලවන්න ඕනේ. බැටරි ගලවන්න. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා ඉලෙක්ට්‍රික් බඩුවකට වතුර ගියාම ඉලෙක්ට්‍රික් ඔයාලා දන්නවා ෆෝන් එකකට උනත් කියන්නේ ඉස්සර බැටරි ගලවන්න කියලා. ඉතින් දැන් ෆෝන් වලත් බැටරි ගලවන්න බෑ. ඒ වගේම තමයි ලැප්ටොප් වලත් ඒ වැඩේ කරන්න බෑ. ඉතින් අන්න ඒක නිසා ඔයාලා සැලකිලිමත් වෙනවා ලැප්ටොප් එක පාවිච්චි කරනකොට කෑම වතුර වගේ දේවල් තියන්න එපා. මොකද කෑම වල තියෙන දේවල් කෑම වල ආයතන ෂෝටිස් එකක් නම් ඒකේ තියෙන මොනවා හරි ඩස් හරි මොනවා හරි කුඩු හරි මොනවා හරි ඇතුළට ගියොත් ඊට පස්සේ වෙන්නේ ඒක ඇතුළට කූඹි යනවා කීබෝඩ් එක හරහා ඇතුළට ගියාට පස්සේ ඔයා වහලා තිබ්බට පස්සේ ලැප්ටොප් එක අරන් තිබ්බට පස්සේ සමහරවිට කූඹි වෙනවා ඊට පස්සේ කූඹි පිටර දානවා. ඉතින් ඒ වගේ දේවල් නිසා ලැප්ටොප් එකට ඩැමේජ් එකක් වෙන්න තියෙන chance එක වැඩි. ඉතින් ඒක නිසා පුළුවන් තරම් සැලකිලිමත් වෙන්න කෑම වතුර ලැප්ටොප් එක කිට්ටුව යූස් නොකර ඉන්න. ඉතින් අනිත් එක තමයි ලැප්ටොප් එක සේෆ් කන්ඩිෂන්ස් වල පාවිච්චි කරන්න කියන එක තමයි අනිත් විශේෂයෙන් කියන්නේ. සමහර වෙලාවට ඒ වතුර කිට්ටුව යූස් කරන කට්ටිය ඉන්නවා. කියන්නේ දෙතමනේ වැඩි තැන්වල හිඩි පොද ගහන තැන්වල එහෙමත් නැත්නම් අධික තාපයක් තියෙන තැන්වල. ඉතින් ඒ අධික තාපය සහ අධික සීතල දෙකම ලැප්ටොප් එකට ලැප්ටොප් හදලා නෑ. ඒ දෙකටම හරියට ඔරොත්තු ඒ දෙකටම ගොඩාක් එක්ස්ට්‍රීම්ලි යන ඔරොත්තු දෙන්න හදලා නැහැ ලැප්ටොප්ස්. ඉතින් ඒක නත් අපි ඉස්සරහට කතා කරමු කොච්චර ටෙම්පරේචර් කොච්චර සෙල්සියස් අංශ ගානකට වගේද මේක මේන්ටේන් මේගොල්ලෝ හදලා තියෙන්නේ මේක වැඩ කරන්න. අනිත් එක තමයි ලැප්ටොප් එකක් අරන් තියෙනකොට ලැප්ටොප් එකක් සාමාන්‍යයෙන් සත්තු ඉන්නවා නම් ගෙදර සුදුදල් සත්තු ඉන්නවා නම් ඒගොල්ලන්ගෙන් ඈඩ් කරලා තියන්න. ඒගොල්ලන්ට රීච් කරන්න බැරි තැනකට තියන්න. ළමයි ඉන්නවා නම් බබාලා ඉන්නවා නම් ඒගොල්ලන්ගෙනුත් පොඩ්ඩක් මේක ඈඩ් කරලා දෙන්න. මොකද ඇක්සිඩන්ට්ස් වෙන්න පුළුවන්. ඕන තරම් සත්තු මේක උඩ නිදා ගන්න පුළුවන්. නැත්නම් ඒගොල්ලෝ ඌරන්න පුළුවන් මේක ඩිස්ප්ලේ එක වගේ කීරුවොත් පූසෙක් වගේ නම් සමහරවිට ඩිස්ප්ලේ එක අල්ලගෙන දාන්න වෙන තත්ත්වයටපත් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ළමයින් ඉතින් ඕන තරම් ලැප්ටොප් දින වැටෙනවා. ඉතින් ඔන්න වගේ ප්‍රශ්න නිසා විශේෂයෙන්ම වැඩ කරනකොට සැලකිලිමත් වෙන්න ඕන දේවල් මේක ලැප්ටොප් එකේ විතරක් අදාළ දේවල් නෙමෙයි. අත්‍තරම කියනවා නම් මේවා ඔයගොල්ලෝ ගෙදර යූස් කරන වීදුරු බඩු ඉලෙක්ට්‍රික් බඩු හැම එකටම වගේ ගොඩක් දුරට අදාළයි. ඉතින් ඊට පස්සේ කියන්න ඕනේ වගේ ලැප්ටොප් එක යූස් කරනකොට පුළුවන් තරම් අර අත් ක්ලීන් කරන ඒ කියන්නේ ක්ලීන් හෑන්ඩ්ස් වලින් යූස් කරන්න try කරන්න. මොකද මට මතකයි දැන් අපි කොරෝනා කාලේ පහු කරගෙන ආවා. කොරෝනා කාලේ හුඟක් අය සැනිටයිස් කරනවා. සැනිටයිස් කරලා සමහරලාට ඒ සැනිටයිසර්ස් වේලෙන්න කලින් ලැප්ටොප් යූස් කරපු අවස්ථාවල් තිබ්බා. ඉතින් ඒකෙන් වෙන්නේ ටික දවසක් යනකොට මේ කීබෝඩ් එකේ තියෙන අකුරු ඒවා print එකක් වගේ නේ තියෙන්නේ. ඉතින් ඒවා සාමාන්‍යයෙන් යන්න පටන් ගන්නවා. ඊට පස්සේ මේ වගේ ස්ටිකර්ස් යනවා. මේ ටච් පෑඩ් එකේ ලොකු පැච්ස් හිටලා තියෙනවා. සමහර අය එහෙම යූස් කරලා සැනිටයිසර්ස් එක්ක. ඉතින් මොකක්ද කර හිටියේ වැඩේ. ඉතින් අන්න ඒ ගැන සැලකිලිමත් වෙන්න. අපේ ඩස්ට් වැලි ඔය සැනිටයිසර්ස් වගේ සැර දේවල් ඒ වගේ දේවල් එක ලැප්ටොප් එක යූස් කරන්න එපා. එතකොට ඒක ඩැමේජ් වෙන්න තියෙන chance එක වැඩි. ඉතින් වැඩ කරනකොට ලැප්ටොප් එක පුළුවන් තරම් ක්ලීන් ඒරියා එකක තියාගන්න. ඩස්ටි ඒරියා එක නැතුව ටිකක් වතුර නැති ක්ලීන් ඒරියා එක තියාගෙන වැඩ කරන්න පුළුවන් නම්
ඒක ගොඩක් හොඳයි ලැප්ටොප් එකේ ආයු කාලය වැඩි කරගන්න. ඒකට හේතුව තමයි දැන් ඔයා හිතනවා ඩස්ට් තියෙන පරිසරයක තියාගෙන මේක වැඩ කරනවා නම් මේකේ ඇතුළේ තියෙන ප්‍රොසෙසර්ස් වලට ෆෑන්. ඉතින් මේ ෆෑන්ස් වලින් මෙන්න මෙතන තමයි මේ ෆෑන් එක තියෙන්නේ. ඒක තමයි මේ වගේ වෙන්ටිලේෂන් කියලා තියෙන්නේ මේ කවුළු. ඉතින් මෙන්න මෙතනින් හුලං ඇතුළට අරගෙන මෙන්න මේ පැත්තෙන් තියෙන එකෙන් තමයි හුලං එළියට යවන්නේ ප්‍රොසෙසර් එක කූල් කරලා. ඉතින් අන්න ඒ වගේ වෙලාවට ඔයාලට තේරෙනවා ඔයාලා තියලා තියෙන ඩස්ට් තියෙන පරිසරය නම් මේ ඩස්ට් ඔක්කොම මේක ඇතුළට ඇදලා ගන්නවා. ඉතින් එතකොට ටික දවසක් යනකොට ප්‍රොසෙසර් ෆෑන් එකේ මේවා බැඳිලා ටික කාලයක් යනකොට ප්‍රොසෙසර් ෆෑන් එක වැඩ කරන්න නැති තත්ත්වයට එනවා. ඊට කලින් ඔයාගේ ප්‍රොසෙසර් එක හීට් වෙන්න පටන් ගන්නවා සැරින් සැරේට. ඊට පස්සේ මැෂින් එක ඔටෝමැටිකලි ඕෆ් වෙනවා. ඉතින් මෙන්න මේ වගේ දේවල් වුණාට පස්සේ තමයි හුඟක් අය බලන්නේ මොකද්ද මේ උනේ කියලා. ඉතින් මේ වගේ දේවල් ඇත්තටම අපිට ප්‍රිවෙන්ට් කරගන්න පුළුවන්. විශේෂයෙන්ම කියන්න ඕනේ හුඟක් අය ලැප්ටොප් එක යූස් කරනවා ඇඳවල් උඩ සෙටි උඩ වගේ තියලා රෙදි තියෙන තැන්වල උඩ තියලා. ඉතින් ඒ වැඩෙත් කරන්න හොඳ දෙයක් නෙමෙයි. ඒකට දැන් මම හේතුව කිව්වා මෙතනින් එන එයා ෆ්ලෝ එක බ්ලොක් වෙච්ච ගමන් ඇතුලේ ප්‍රොසෙසර් එක ඔයා කරන වැඩේ යනවා. ඔයාගේ ප්‍රොසෙසර් එක හීට් වෙන්න පටන් ගන්නවා. හීට් වුණාට පස්සේ සමහරවිට ෂට් ඩවුන් වෙලා යනවා. හීට් වෙලා වැඩි වෙලා නැත්තම් ටික දවසක් ওই විදිහටම යූස් කරන්න ගත්තොත් සමහරවිට ඇතුලේ ඩැමේජ් වෙනවා. මොකද ෆෑන් එක හයියෙන් කරගෙනවා. කම්පොනන්ට් හීට් වෙනවා. ඉතින් ඒ වගේ දේවල් වුණාට පස්සේ ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් ඒ ගැන සැලකිලිමත් වෙන්න. සාමාන්‍යයෙන් මේසයක් උඩ එහෙමත් නැත්නම් ඔයාලා දැකලා ඇති ලැප්ටොප්ස් යූස් කරන්න තියලා තියෙනවා. පොඩි ස්ටෑන්ඩ් වගේ ඒවා. ඒ වගේ ස්ටෑන්ඩ් එකක් වගේ තියලා යූස් කරා නම් වඩා හොඳයි. ඉතින් ඊළඟට අපි කතා කරන්නේ ටෙම්පරේචර් එක ගැන. ඉතින් මේ ලැප්ටොප්ස් වල සාමාන්‍ය වර්කින් කන්ඩිෂන් එක තමයි සෙල්සියස් අංශක 10යි සෙල්සියස් අංශක 35යි අතර වගේ ගාණක් තමයි සාමාන්‍ය නෝමල් රේන්ජ් එක. ඉතින් ඔයාලා දන්නවා අපි ඉන්න අපේ ලංකාවේ කොහොමද ෆීඩ් එක කොහොමද රස්නේ කියලා. ඉතින් මේ ගැන චුට්ටක් සැලකිලිමත් වෙන්න වෙනවා ලැප්ටොප් එක යූස් කරනකොට. මොකද අධික අපිට ඉක්මනටම ඒ හීට් එක 35 40 වෙන්න පුළුවන් chances තියෙනවා. මොකද මේ දවස්වල සෑහෙන රස්නයක් තියෙනවා. ඉතින් ලැප්ටොප් එක වැඩ කරන තැන ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. ඒරියා එක සාමාන්‍යයෙන් 10-35 අතර තියෙනවා තමයි වඩා හොඳ. ඉතින් විශේෂයෙන් මම දැකලා තියෙන දේ තමයි ගොඩක් අය ලැප්ටොප් එක වාහනේ ඇතුලේ දාලා යනවා දවල් වෙලාවල් වලට කොහරි යනකොට. ඉතින් ඒක කොච්චරවත් කරන්න හොඳ දෙයක් නෙමෙයි. මොකද ලැප්ටොප් එක කාර් එක ඔයාලා දන්නවා කාර් එකක් වහලා තිබ්බට පස්සේ අවුවේ ටික පැය දෙක තුනක් ඇතුළට අපිට නගින්නත් බැරි තරම් හීට් එකක් තියෙනවා. ඉතින් ඒ හීට් එක කොච්චරවත් ලැප්ටොප් එකකට හොඳ නැහැ. ඉතින් ටික දවසක් යනකොට සමහරවිට ලැප්ටොප් එකේ කම්පොනන්ට් ඩැමේජ් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ ගැන සැලකිලිමත් වෙන්න. ඔයාගේ වාහනයක් තියෙනවා නම් වාහනේ තියලා යන්න එපා ලැප්ටොප් එක. දවල් වෙලාවට එච්චර හොඳ යන්න මේ එකක් හීට් එකට හොඳ නැහැ. සහ ඒකේ ආරක්ෂාව ගැනත් ඒක එච්චර හොඳ නෑ මම හිතන විදිහට. ඊළඟට විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන කොටසක් තමයි ලැප්ටොප් එකේ බැටරි එක. ඉතින් අපි ලැප්ටොප් බැටරි එක ගලපු වීඩියෝ එකක් තියෙනවා. ඔයගලන්ට බලන්න පුළුවන් කියලා ලැප්ටොප් බැටරි එක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා. ඉතින් ලැප්ටොප් බැටරි ගැන කිව්වහම ලැප්ටොප් බැටරි එකක් සාමාන්‍යයෙන් මෙහෙමයි ලැප්ටොප්ස් වල රේන්ජස් තියෙනවා. කියන්නේ ලෙවල් කියන්නේ මිඩ් රේන්ජ් ඊට පස්සේ එන්ට්‍රි රේන්ජ් එක ඊට පස්සේ බිස්නස් ලෙවල් එහෙම තියෙනවා කැටගරිස්. ඉතින් ඔය බැටරි එකේ කැපැසිටි එක එන්නේ ඒවත් එක්ක. ඉතින් ඒ පර්පස් එකත් එක්ක. සාමාන්‍යයෙන් අපි කියමු බැටරි එක පැය දෙකක් විතර වගේ charge එක තියෙනවා නම් ඉතින් මෙන්න මේ charge එක කාලයක් යනකොට පැයට අඩු වෙලා විනාඩි 45 පැය භාගයක් වෙලා ඊට පස්සේ අපිට power කරගෙන වැඩ කරන්න යනවා. කේබල් එක ගහගෙන වැඩ කරන්න යන අවස්ථාව එනවා කාලයක් ගියාට පස්සේ. ඉතින් ඔන්න ඔය කාලේ බැටරි ඩියුරබිලිටි එක අපිට වැඩි කරගන්න පුළුවන් දෙයක් තමයි ඔයා පුළුවන් තරම් කම්පියුටර් යූස් කරනකොට පවර් එකට ගහගෙන යූස් කරන්න. ඒකට හේතුව තමයි මේ බැටරි සර්කල්ස් ගානක් තියෙනවා. ලිතියම් අයන් බැටරි. ඉතින් මේ සර්කල්ස් ගාන ගියාට පස්සේ බැටරිය ඩැමේජ් වෙන්න පටන් ගන්නවා. ඉතින් ඔයා පවර් ප්ලග් කරලාම යූස් කරනවා නම් එතකොට ඔය බැටරි යූස් වෙන්නේ නැහැ. බැටරි ෆුල් charge ලා තියෙද්දි ලැප්ටොප් එක වැඩ කරන්නේ මේන් පවර් එකකින්. ඉතින් එතකොට බැටරි යූස් වෙන්නේ නැති නිසා බැටරියේ කාලය ටිකක් වැඩි කරගන්න පුළුවන්. ටිකක් නෙමෙයි ගොඩක් ඇත්තටම වැඩි කරගන්න පුළුවන්. අවුරුද්දක් පාවිච්චි කරන එක අවුරුදු 3ක් විතර පාවිච්චි කරන්න පුළුවන් තත්ත්වෙට එක්ස්ටෙන්ඩ් කරගන්න පුළුවන් ඒ විදිහට. අනිත් දේ තමයි බැටරිය 100ට 0ක් වෙනකම්ම යූස් කරන්න එපා. 100ට කියන්නේ හොඳටම බැටරි බහිනකම් කොහොමත් යූස් කරන්න එපා. 100ට 20 30 100 සාමාන්‍ය 130 විතර වගේ වෙනකොටවත් charge කරන්න පටන් ගන්න. මොකද අර ඉන්ඩිකේට් කරන තැනට යනකම් යන්න එපා. සමහරවිට ඔයාලට අමතක වෙලා යන්න පුළුවන් ඒ ටයිම් එක වෙනකොට. එතකොට එක්ක මැෂින් එක ඔෆ් වෙනවා. ඉතින් මෙන්න මේ settings ටික හදා ගන්න පුළුවන් ඔයාලට Windows වල. මම මේ ස්ක්‍රීන්ෂොට් එක දානවා මේ මම පෙන්නන්න තියෙන තැන. ඉතින් මෙතන මේ control panel එකේ power options වල edit power plan ගියාට පස්සේ එතන තියෙනවා change advanced power settings කියලා.
එතෙන්ට ගියාට පස්සේ බැටරි කියලා එකක් තියෙනවා. ඒ බැටරි එකේ තියෙන ටික බලන්න. ඒ ටික බලලා ඔයාලට පුළුවන් ක්‍රිටිකල් කොච්චර ටයිම් එකකද ඔයාගේ බැටරි ක්‍රිටිකල් ද කියලා පෙන්වන්න ඕනේ. කොච්චරද දැන් බැටරි බහලා තියෙන්නේ කියලා පෙන්වන්න ඕනේ. අන්න ඒ නොටිෆිකේෂන්ස් දෙන තැන තියෙනවා. ඔයාලට ඇක්ෂන් එකක් ගන්න. ඔයාලට පුළුවන් එතනදී ඒ 120 නම් 120ට ආවට පස්සේ ලැප්ටොප් එක ෂට් ඩවුන් වෙන්න, එහෙම නැත්නම් හයිබර්නේට් වෙන්න, ස්ලීප් වෙන්න එහෙම දෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ ඔප්ෂන්ස් ටිකක් චුට්ටක් ගිහිල්ලා බලන්න. මොකද ඒක දීලා තිබ්බොත් සමහරලාවට ඒ ටික හරියට දීලා තිබ්බ නැත්නම් ලැප්ටොප් එක ඕෆ් වෙලා යනවා. බැටරිය බිඳුවටම බහලා. ඉතින් ඒකත් චුට්ටක් බලන්න වගේ. ලැප්ටොප් එක යූස් කරනකොට බැටරිය ගැන විශේෂයෙන්. ඉතින් හුඟක් අය පවර් ඇඩැප්ටර් එක ගැනත් ගොඩක් සැලකිලිමත් වෙනවා, අඩුවීම් දකිනවා සමහර වෙලාවට. ඉතින් පවර් ඇඩැප්ටර් එක ගැනත් බොහොම පරිස්සම් කරගන්න ඕන දේ. මොකද ඒකේ වයර් එක උනත් ඩැමේජ් වෙන්න පුළුවන්. සමහරලාට ලාච් වලට අහු වෙලා එහෙම නැත්නම් පුටු වලට අහු වෙලා. ඉතින් ඒක ගැන පොඩ්ඩක් වැඩිපුර සැලකිලිමත් වෙන්න. ඒක මේ බොහොම සේෆ් විදිහට අරගෙන මේ සුදු හරි වගේ තියෙන තැනට කනෙක්ට් කරගන්න මොකක්වත් ඩැමේජ් එකක් නොවන විදිහට. ඉතින් ඊට පස්සේ කියන්න තියෙන්නේ බොහොම බේසික් දෙයක්. හුඟක් අය මම දන්නවා මේක කරනවා අඩුයි. ලැප්ටොප් එක ක්ලීන් කරන එක. ඉතින් මේ ලැප්ටොප්ස් වල ක්ලීන් කරන එක ගොඩක් අමාරු දෙයක් නෙමෙයි. ඉතින් හැමදාම කරන්න අවශ්‍යත් නැහැ. ඉතින් සාමාන්‍ය සතියකට දෙකකට සැරයක් සාමාන්‍යයෙන් මේක පිරිසිදු රෙද්දකින් ඔයාලට පිරිසිදු කරන්න පුළුවන්. මේ ඩස්ට් මොන හරි තියෙනවා නම් ඒවා අයින් වෙන්න. ඉතින් ගොඩක් තද කරන්න යන්න එපා. මේවා ලැප්ටොප් එක ඕෆ් කරලා අනිවාර්යයෙන් මේ වැඩේ කරන්න. ලැප්ටොප් එක ඔන් එකේ තියෙද්දි කරන්න එපා. සිනිඳු රෙද්දක් අරගෙන බොහොම හිමීට මේකේ තියෙන ඩස්ට් ටික දාලා දාන්න. ඒ විදිහට කියන්නේ කාලය කියන්නේ සතියකට දෙකකට සැරයක් මේ වැඩේ කරනවා නම් ඔයාගේ ලැප්ටොප් එකේ දිගටම ඩස්ට් ඉතින් නැහැ. ඉතින් එහෙම කරන්නේ නැත්නම් මාසයක් විතර වගේ ඒවා යූස් කරලා බලන්න ඔයාගේ මේ ඩෙස්ක්ටොප් කියන්නේ මේ ස්ක්‍රීන් එක උඩ ඩස්ට් බැඳිලා තියෙනවා. ඊට පස්සේ මේකට මොන හරි මොයිස්චර් දෙයක් වැටුනොත් එම වතුර බින්දුවක් හරි පිනි බින්දුවක් හරි ඒ වගේ දෙයක් වැටුනොත් ඒක පැච් එකක් විදිහට හිටිනවා. ඒතකොට ටිකක් යවන්න අමාරුයි. ඒක නිසා අර රෙගියුලර්ලි එක ක්ලීන් කරනවා නම් ඒක ලැප්ටොප් එකේ ආයු කාලයට හොඳයි. ඒ ගැන සැලකිලිමත් වෙන්න. ඊට පස්සේ මෙන්න මේ වෙන්ටිලේෂන්ස් වලට හදලා තියෙන ඒරියාස් ටික. ඉතින් මේවා පොඩ්ඩක් පින්සලකින් වගේ පිහලා දාන්න පුළුවන් නම් ඉතාලම හොඳයි. ඩස්ට් එළියට යන විදිහට අතුලට යන විදිහට නෙමෙයි. පුළුවන් තරම් එළියට යන විදිහට පිහලා දාන්න. ඒවා බ්ලොක් වෙලා තියෙනවද කියලා බලන්න. ඉතින් කීබෝඩ් එකත් එහෙමයි. මේ කීබෝඩ් එක උඩට මොන හරි වැටෙනාට පස්සේ මෙතන ඇතුලට යන්න තියෙනවා. ඉතින් මම සමහරවිට දැකලා තියෙනවා කීබෝඩ් ඇතුලේ පුදුමාකාර දේවල් තියෙනවා. ස්ටේපර් කටු පින්ස් එක දේවල්. ඉතින් විශේෂයෙන්ම මේ දේවල් යූස් කරන්න එපා ලැප්ටොප් එකක් උඩ තියාගෙන කිසිම වැඩක් කරන්න යන්න එපා. ඉතින් මේකත් බොහොම පින්සලකින් වගේ මේ ෆොටෝ එකේ තියෙන විදිහට පින්සලකින් වගේ ඩස්ට් ක්ලීන් කරා නම් හොඳයි. මොකද නැත්තම් ටික කාලයක් යද්දි මේ බටන්ස් එබිලා එහෙම්මම හිටිනවා ක්ලික් කරාට පස්සේ. ඉතින් අනිත් එක හයියෙන් පින්සලෙන් මේවා කරන්න එපා. මේවා ක්ලිප්ස් වලින් ඇටලා තියෙන්නේ. මේ ක්ලිප්ස් වලින් ගැලවිලා එන්න පුළුවන්. ගැලවුණොත් හයි කරන්න පුළුවන්. ක්ලිප් එක කැඩලා આવත් හයි කරන්න බෑ. කීබෝඩ් එකම රීප්ලේස් කරන්න වෙනවා. ඉතින් ඒ ගැනත් සැලකිලිමත් වෙන්න. ඊළඟට තියෙන විශේෂම දේ තමයි මෙන්න මේ පෝට්ස්. ඉතින් ඔයා දන්නවා ලැප්ටොප් එකේ පෝට්ස් ගොඩක් තියෙනවා. SD පෝට් එකක් තියෙනවා, USB පෝට් කීපයක් තියෙනවා, LAN පෝට් එක තියෙනවා, ඊට පස්සේ HDMI පෝට් එක තියෙනවා. ඉතින් මේ පෝට්ස් එක්ක වැඩ කරනකොට බොහොම පරිස්සමෙන් පෝට්ස් එක්ක වැඩ කරන්න ඕනේ. මොකද මේ පෝට්ස් කැඩිලා යන්න තියෙන chance එකක් තියෙනවා. ඇතුලෙන් මගේ මදර් බෝඩ් එකට තමයි ඒක තමයි කනෙක්ට් කරලා තියෙන්නේ. ඉතින් එතකොට මේ පෝට්ස් එක්ක බොහොම ජෙන්ට්ලි වැඩ කරන්න ඕනේ. බොහොම හිමීට මේවා හයියෙන් ගහන්න නැතුව ආන්ට ඒ අවශ්‍ය කරන විදිහට තමයි මේවා පාවිච්චි කරන්න ඕනේ. ඒක ගැන සැලකිලිමත් වෙන්න. USB තමයි විශේෂයෙන්ම ගන්න අපිට කවදාවත් USB එකපාර කෙලින්ම ප්ලග් කරගන්න හම්බෙන්නේ. අපිට පැත්ත මාරු වෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් පැත්ත මාරු වෙනකොට මෙන්න මේ ෆොටෝ එකේ වගේ මාක් එකක් දාලා තියාගන්න ඔයාගේ නිතරම යූස් කරන USB drives. ඉතින් හරි ලේසි. ඉතින් මේ වගේ දේවල් ඔයාලට ප්‍රැක්ටිකලි කරන්න පුළුවන් දේවල්. ඉතින් එතකොට one shot ප්ලග් කරගන්න පුළුවන්. ඉතින් පෝට්ස් ගැන විශේෂයෙන්ම මොකද පෝට්ස් කැඩුණොත් සෑහෙන ලොකු ප්‍රශ්නයක් වෙනවා. පෝට්ස් කැඩුණාට පස්සේ මොකද පෝට්ස් රීප්ලේස් කරනවා කියන්නේ කරන්න ලේසි වැඩක් නෙමෙයි. මම හිතන්නේ කවුරුත් කරනවා කියලා රිපෙයාරින් පෝට්ස් වලට ටිකක් අමාරු වැඩක් ඒක. ඉතින් මදර් බෝඩ් එකම සමහරවිට රීප්ලේස් කරන්න යන වෙලාවල් තියෙනවා මේ වගේ පෝට්ස් වලට ඩැමේජ් වුණාට පස්සේ. ඉතින් ඒක ගැන සැලකිලිමත් වෙන්න. ඊළඟට ගොඩක් අය කරන ලොකු වැරද්දක් තමයි මේකුඩ මොනවා හරි තියෙනවා. සමහරවිට මේකුඩ තව ලැප්ටොප් එකක්. එහෙමත් නැත්නම් වතුර බෝතලයක්. එහෙමත් නැත්නම් මොකක් හරි බර දෙයක්, යතුරු, වාහන යතුරු. ඉතින් ඒ වගේ දේවල්, කාසි වගේ දේවල් එක්ක බෑග් එකේ දාන්න එපා.
ඒක වෙනම්ම කියන්න ඕන දෙයක්. ඒක මම මතක් වෙච්ච නිසා කිව්වේ සමහරු යතුරු ඊට පස්සේ කාසි ඒවා තියෙන බෑග් එකටම ලැප්ටොප් එක දානවා. එතකොට වෙන්නේ මේක සීරෙන එක ඩැමේජ් වෙන එක. ඉතින් ඒ වැඩෙත් කරන්න එපා. මම කලින් කිව්වා වගේ විශේෂයෙන්ම බර තියන්න එපා ලැප්ටොප් එකට. බර තිබ්බට පස්සේ වෙන්නේ මෙන්න මේ ලැප්ටොප් එකට බර තිබ්බට පස්සේ ඩිස්ප්ලේ එක ගිහලා තද වෙනවා කීබෝඩ් එක. ඉතින් එතකොට දෙකටම ස්ට්‍රෙස් එකක් එනවා. සමහරලාට ඩැමේජ් වෙන්න පුළුවන් ඩිස්ප්ලේ එක ස්ක්‍රීන් එක. ඒක නිසා බර තියන්න එපා ලැප්ටොප් එක. මේක උඩින් තා ලැප්ටොප් එකක්වත් තියෙන එක ඇත්තට අයිඩියල් නැහැ. ඉතින් ඒක තව එක කාරණාවක් මේ ලැප්ටොප් වල ආයු කාලේ වැඩි කරගන්න ඔයාලට සැලකිලිමත් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි කොහොමද ලැප්ටොප් එකක් අපි මේ ස්ක්‍රීන් එක ඕපන් කරන්න කියන එකත් වැදගත් කාරණාවක්. මොකද ඒකත් ගොඩක් අය වැරදිට කරනවා. එක්ක සමහරු මෙන්න මේ විදිහට කරනවා. එහෙමත් නැත්නම් මෙන්න මේ අයිනකින් අල්ලලා ලැප්ටොප් එකේ ස්ක්‍රීන් එක අරිනවා. ඒකත් බොහොම වැරදි වැඩක්. ඒකෙනුත් වෙන්නේ මෙන්න මේ හින්ජස් දෙකට ස්ට්‍රෙස් එකක් ඇවිල්ලා මේ පැත්තේ තියෙන බ්‍රැකට්ස් පුපුරන්න පුළුවන්. අන්න ඒ විදිහට ඕපන් කරනකොට ඉතින් ලැප්ටොප් එක ඕපන් කරන හරි විදිහ තමයි මෙන්න මේ මැද්දෙන් තමයි අල්ලන්න ඕනේ. මෙන්න මේ මැද්දෙන් අල්ලලා තමයි මෙන්න මේ විදිහට ඕපන් කරන්න ඕනේ. ඉතින් මේ දෙපැත්තෙන් අල්ලලා ලැප්ටොප්ස් ඕපන් කරන්නේ ලැප්ටොප් එකේ ස්ක්‍රීන් එක අරින්නේ ඕපන් කරන්නේ නෑ. ඉතින් ඒකත් මතක තියාගන්න උගක් අය ඒක එච්චර තැකීමක් නොකරන දෙයක්. නමුත් අනිවාර්යෙන්ම ඒ කරන වැඩෙන් මේ පැත්තේ හින්ජස් වලට ඩැමේජස් වෙන්න පුළුවන් ලැප්ටොප් එකේ. ඊළඟ කාරණාව තමයි ලැප්ටොප් එකක් කොහොමද අපි හරියට අල්ලන්නේ කියන එක. ඉතින් ලැප්ටොප් එකක් අල්ලන්නේ මෙන්න මෙහෙම. මේ බොටම් බේස් එකේ යටින් තමයි ලැප්ටොප් එකක් අල්ලන්න ඕනේ. මම ඕන තරම් දැකලා දිනවා කට්ටිය මෙන්න මෙතනින් අල්ලගෙන යනවා, නැත්නම් මෙන්න මෙතනින් අල්ලගෙන යනවා, නැත්නම් මෙහෙම වගේ අල්ලගෙන යනවා. ඉතින් ලැප්ටොප්ස් එහෙම ගෙනියන්න එපා. මොකද මෙන්න මේ හින්ජස් දෙකට ඩැමේජස් වෙන්න පුළුවන්. අන්න එහෙම කරපුවම වෙනවා අනිවාර්යයෙන්ම ඩැමේජ්. මොකද මේක අල්ලලා තියෙන්නේ අකඩ හින්ජස් දෙකකින්. හැබැයි මේ බේස් එක ප්ලාස්ටික්. ඉතින් මේ ප්ලාස්ටික් වලට තමයි අර හින්ජස් ඇනවලින් අල්ලලා තියෙන්නේ. ඉතින් ඔයාලා මෙහෙම උස්සගෙන ගියොත් මේකට ස්ට්‍රෙස් එකක් එනවා. එතකොට වෙන්නේ අර බ්‍රැකට් පුපුරනවා. ප්ලාස්ටික් බ්‍රැකට් පුපුරලා මේක ගැලවෙනවා. ගැලවුණාට පස්සේ මේක වහන්න බෑ. නැත්තම් මේ පැනල් ඉස්සෙනවා. ඉතින් අන්න ඒ වගේ දේවල් යූස් කරන්න අමාරුම තත්ත්වයට එනවා. ඉතින් ලැප්ටොප් එකක් ගන්න ලැප්ටොප් එකක් අරගෙන යනකොට මෙන්න මේ වගේ බොටම් බේස් එකෙන් තමයි අල්ලන්න ඕනේ. ඉතින් ඒකත් මතක තියාගන්න ඕනේ කාරණාවක්. අනිත් එක තමයි ලැප්ටොප් එක හරියට ෂට් ඩවුන් කරන්න. ලැප්ටොප් එක ෂට් ඩවුන් කරන්න කියන්නේ ඉතින් Windows නම් යූස් කරනවා තමයි ෂට් ඩවුන් කරන දේ කියන. ඉතින් ෂට් ඩවුන් කරන්න වැඩේ ඉවරනාට පස්සේ නැත්නම් අර අමතක වුණොත් සමහර අවස්ථාවල ඒක එහෙමම තිබිලා අර කලින් වගේ බැටරිය ට්‍රේන් වෙනාම ඔෆ් වෙන්න පුළුවන්. ඉතින් මේ ලීඩ් එක නැත්නම් අපි කියන ස්ක්‍රීන් එක වැඩ කරගෙන ඉන්න පව ඔන් එකේ තියෙද්දි මේ ස්ක්‍රීන් එක වහන්න පුළුවන්. ඒ වහන්න පුළුවන් වැහුවට පස්සේ මොකක්ද වෙන්නේ කියන එක Windows වලින් අපිට Windows operating system එකේ අපිට තියෙන options දීලා අපි මේක වැහුවාම මොකක්ද වෙන්න ඕනේ? මැෂින් එක shut down වෙන්න ඕනද, sleep වෙන්න ඕනද, hibernate වෙන්න ඕනද? ඉතින් ඒක තියෙන්නේ power plans වලමයි. power plans වල system settings කියලා තියෙනවා change මෙන්න මේ මම පෙන්නලා තියෙන මේ highlight කරලා තියෙන තැන තියෙන්නේ change what closing the lid does. ඉතින් මෙන්න මේ power options වල system settings වල තියෙනවා මෙන්න මේ option එක. ඉතින් එතෙන්ට ගිහිල්ලා ඔයාට පුළුවන් ඔයාගේ battery එකේ තියෙන වෙලාවෙදී එහෙමත් නැත්නම් power එකේ ගහලා තියෙන වෙලාවට ඔයා lid එක close කරොත් මොකක්ද machine එකට වෙන්න ඕනේ? ඒක shut down වෙන්න ඕනද, hibernate වෙන්න ඕනද, sleep වෙන්න ඕනද? අන්න ඒ option තුනෙන් එකක් ඔයාට තෝරලා තියන්න පුළුවන්. ඒක ගැන පොඩ්ඩක් ගිහිල්ලා බලන්න, සැලකිලිමත් වෙන්න. ඉතින් ගොඩක් අය hibernate තමයි කරන්නේ. මොකද hibernate කරාට පස්සේ ඒ state එකෙන්ම අපිට ආපහු machine එක අප් කරගන්න පුළුවන් ඊළඟ අවස්ථාවේ. ඒත් එකම තව විශේෂ දෙයක් තියෙනවා. ඔයාලට තව අමතක වෙන දෙයක් තමයි USB pen drives එහෙමත් නැත්නම් dongle වගේ දේවල් use කරලා සමහරලාට හුඟක් වෙන මෙන්න මෙතනින් තියෙනවා අමතක වෙලා ඊට පස්සේ හදිස්සියට මේ lid එක මේ screen එක වහනවා. ඒ වගේ අවස්ථාවල මට හම් වෙලා තියෙනවා. ඩිස්ප්ලේ එක සම්පූර්ණයෙන්ම ඩැමේජ් වෙලා ඉන්න තියෙනවා. මෙතන ස්විච් එක ඩිස්ප්ලේ එකට තද වෙලා ඩිස්ප්ලේ එක ගිහිල්ලාම තියෙන අවස්ථාවල් මට අහු වෙලා තියෙනවා. ඉතින් ඒ සැලකිලිමත් වෙන්න ඒ වගේ දේවල් ගැන ඉතින් ප්‍රොපර්ලි ලැප්ටොප් එකක් යූස් කරනකොට මේ දේවල් ගැන පොඩ්ඩක් සැලකිලිමත් වුණොත් හොඳයි. ගොඩක්ම සැලකිලිමත් වීම තමයි වැදගත්. ලැප්ටොප් එකේ ආයු කාලය වැඩි කරන්න ඔයගොල්ලන්ට තේරෙනවා ඇති. ඉතින් අපි කරන දේවල් වැරද්ද සමහරලාට අපිට තේරෙන්නේ නැහැ. නැත්නම් අපි හදිස්සියට කරනවා. ඉතින් ඒ වගේ සිටුේෂන් තියෙනවා. නමුත් කොහොම වුණත් මේ දේවල් ගැන පොඩියට හරි අවධානයක් යොමු කරන්න ඔයා ලැප්ටොප් එක යූස් කරනකොට.
ඉදිරියේ ඉතින් ඔන්න ඕක තමයි අද වීඩියෝ එකේ මට ඔයගලන්ට අරගෙන ඉන්න අවශ්‍යතාවය තිබ්බේ මොකද මම කලින්ම කිව්වා වගේ මේ දවස්වල ලේසි නෑ ලැප්ටොප් එකක් ගන්න පාර්ට්ස් මත් ටිකක් ගණන් වැඩි ඉතින් මං හිතලා මේ කරුණෙන් ඔයාලට මොනවා හරි වැදගත් දෙයක් වගේ ඔයාලට හම්බ වෙන්නේ නැති කියලා දැනවත් වෙන්නේ නැති කියලා එහෙනම් ගිහිල්ලා එන්න අපි ආයෙ හම්බෙමු bye